Very important words and phrases. ඊටාම වැදගත් වෙන වචන සහ වාක්‍යාංශ. පාඩමේ 4 වන කොටසයි මේ. කලගෙඩිය ඇල කරන්නේ. ගුරුලේත්තුව ඇල කරන්න. වතුර කෑන් එක ඇල කරලා වතුර ගන්න. සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත පෙරලනවා. උඩු බැලිය අතට පෙරලනවා කියලා කියන්නේ. කුරුටු බලි ගන්න එපා. ඔහුව අනිවාර්ය නිවාඩු යවලා තියෙනවා. වැඩි දුර විමර්ශන. ආරණ්‍ය සේනාසනය, කුටිය, අසපුව, තපෝවනය, තාපසාරාමය. මෙන්න මේ වගේ දේවල් අද පාඩමින් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල ඉතාම හොඳින් ඉගෙන ගන්න පුළුවන්. ඇල කරනවට අපි කියනවා ඉංග්‍රීසියෙන් tilt කියලා. Tilt. Tilt means to slope or incline something. To slant. Tilt කියන්නේ යම් දෙයක් ඇල කරනවා. යම් දෙයක් දියරයක් වැනි යමක් ලබා ගැනීම අරමුණින් ඇල කරනවා. එහෙනම් මෙන්න එදිනෙදා කතා බහේදී ඔයාට ඊටාම වැදගත් වෙන ක්‍රියාපදයක්. Tilt. Tilt the watering can. වතුර දාන මල් බාල්දිය කියලා කියන්නේ මල් බාල්දිය ඇල කරන්න. අපිට කියන්න පුළුවන් tilt the pot. මුට්ටිය, කලගෙඩිය මේ ඔක්කොටම pot කියනවා. ඒ වගේම පෝච්චිය කියන්නත් කියනවා. Tilt the pot. Tilt the bottle. Tilt the teapot. Tilt the barrel. Tilt the glass. Tilt the goblet. මොකක්ද goblet කියන්නේ? ගුරුලේත්තුව. ගුරුලේත්තුව ඇල කරන්න කියලා කියන්නේ කොහොමද? Tilt the goblet. Tilt the goblet to get water out of it. ඔන්න ওই විදිහට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් tilt කියන ක්‍රියාපදය. ඇල කරන්න කියලා කියන්නේ tilt. කෑන් එක ඇල කරන්න ඒකෙන් වතුර ගන්න. Tilt the can to get water out of it. Tilt the can to get water out of it. ඔන්න ඊළඟට ඔයාට කියලා දෙන විශේෂ භාවිතයක්. Turn turtle. Turn turtle. Turtle කැස්බෑවා. Turn turtle කියලා අපි යොදාගන්නේ මෙවැනිම සිද්ධියකට තමයි. ඒ මොකක්ද කියලා බලමු. යම් වාහනයක් විශේෂයෙන්ම බෝට්ටුවක් නැවක් අනිත් පැත්තට හැරවෙනවා. සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත ගහනවා. අන්න ඒකට කියනවා අපි turn turtle කියලා. කාර් එකක් බස් එකක් මෙන්න මෙහෙම අනතුරකදී රෝද ටික උඩ අතට හිටින්න පෙරලෙනවා. අන්න ඒකට අපි කියනවා turn turtle කියලා. The car turned turtle. The car turned turtle. කාර් එක උඩු බැලිය අතට පෙරළුණා. The bus turned turtle on the road. මෙන්න මේ විදිහටයි turn turtle කියන එක භාවිතා කරන්නේ. ඔන්න ඔයාට වැදගත් වෙන ඊළඟ ක්‍රියාපදය. කුරුටු බලි ගන්නවා. Scribble. Scribble. ඒ වගේම අපහැදිලිව යමක් වේගයෙන් ලියාගෙන යනවා. Scroll. Scroll. කුරුටු බලි ගන්නවා. Scribble. ඒ වගේම වචනයක් තමයි scroll කියලා කියන්නේ. එහෙනම් චූටි දුවෙකුට පුතෙකුට බිත්තිවලයි පොත්වලයි හැමතැනම කුරුටු බලි ගන්නකොට ඔයා කියනවා කුරුටු බලි ගන්න එපා. පුතා don't scribble. වැඩිදුර විමර්ශන. Further investigations. Further investigations. වැඩිදුර විමර්ශන සඳහා කිව්වොත් අපි මොකද කරන්නේ? For කියන නිපාතය මුලින් පාවිච්චි කරනවා. For further investigations. For further investigations. වැඩිදුර විමර්ශන සඳහා. අපි නිවුස් වලට සවන් දෙනකොට එහෙම නැත්නම් ප්‍රවෘත්ති පත්‍ර කියවනකොට අපිට හමු වෙන තවත් වැදගත් ෆ්‍රේස් එකක් තමයි මේ. For further investigations. වැඩිදුර විමර්ශන සඳහා. ඔහුව අනිවාර්ය නිවාඩු යවා ඇත. අනිවාර්ය නිවාඩු වලට කියනවා අපි compulsory leave කියලා. ඔහු නිවාඩු පිට ඉන්නවා කියලා කියන්නේ කොහොමද? He's on leave. He's on leave today. ඔහු අද නිවාඩු පිට ඉන්නවා. He's on leave today. ඔහු අනිවාර්ය නිවාඩු යවා ඇත. එතකොට අපි කියන්නේ කොහොමද? He has been sent. ඔහු යවලා තිබෙනවා. He has been sent. Present perfect passive voice එක තමයි භාවිතා කරලා තියෙන්නේ. He has been sent on compulsory leave. අන්න අපි භාවිතා කරන preposition එක තමයි on. He has been sent on compulsory leave. ඔහු අනිවාර්ය නිවාඩු යවා ඇත. ඔහු අනිවාර්ය නිවාඩු යවා ඇත කියන්නේ අපි මෙහෙමයි කියන්නේ. He has been sent on compulsory leave. තාපසාරාමය, තපෝවනය,
ආරණ්‍ය සේනාසනය, කුටිය මේ සියල්ලටම අපි කියන්නේ hermitage කියලා. hermitage. hermit කියන්නේ තාපසයා, තවුසා, තාපසයා. අන්න ඒ සඳහා අපි පාවිච්චි කරන වචනය hermit. එහෙමනම් තාපසාරාමයට අපි කියනවා hermitage. අපි නැවත වතාවක් ඉගෙන ගත්ත සියල්ල මුල ඉඳන් එකපාරක් බලමු. ඇල කරනවා tilt. ඇල කරනවා tilt. That means to slope or incline something. can එක ඇල කරන්නේ. tilt the can. උඩු බැලිය අතට හැරවෙනවා. ඒකට අපි කියනවා turn turtle කියලා. turn turtle. කාර් එක උඩු බැලිය අතට හැරුණා. පෙරලිච්චාම ওই විදිහට කියනවා අපි කොහොමද? The car turned turtle. The car turned turtle. කාර් එක උඩු බැලිය අතට හැරවිලා තියෙනවා කියලා කියන්නේ කොහොමද? හැරවිලා තියෙනවා. The car has turned turtle. The car has turned turtle. කුරුටු බලි ගන්නවා scribble. ඒ වගේම අපිට පාවිච්චි කරන්න පුළුවන් වචනයක් තමයි scroll කියලා කියන්නේ. scribble and scroll. වැඩි දුර විමර්ශන. further investigations. further investigations. ඔහුව අනිවාර්ය නිවාඩු යවා තිබෙනවා. He has been sent on compulsory leave. He has been sent on compulsory leave. තාපසාරාමය, තපෝවනය, ආරණ්‍ය සේනාසනය, කුටිය මේ විවිධ නම් සඳහා භාවිතා කරන ඉංග්‍රීසි වචනය hermitage. ඒ වගේම තාපසයට අපි කිව්වා තවුසා තාපසයා. තවුස් දම්පුරන කෙනාට අපි කිව්වා hermit කියලා. පාඩම කෙටි වෙන්න පුළුවන්. නමුත් මේ සියල්ල ඔයාට ඉංග්‍රීසි දැනුම දියුණු කරගන්න නම් අත්‍යවශ්‍ය වෙනවා. පාඩම හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙනෙනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා. රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා. ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන, නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන්, ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ.
එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නේ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.